රහස් ගොන්නක් සඟවාගත් ගුප්ත අන්ධකාර දෑස් තුළ ඇත්තේ දැවෙන තෘෂ්ණාවක්ද සඟවාගත් වේදනාවක්ද කියා තේරුම් ගැනීමට අපහසුය. ෂහේද් ආඝ්‍ය සූර්යභානු කිසිදා ප්‍රේමයේ රසය විඳ නැති සීතල හදවත් ඇත්තා ප්‍රේමය යන අකුරු ත්‍රිත්වයට පවා ආගන්තුකය. නමුත් එක් නිමේෂයකින් සියල්ල උඩු යටිකුරු කරමින් අන්ධකාර දෑස මත හසුවන ආගන්තුක නොවූ ඉර මලකි. සොඳුරු අවිහිංසක කවියක් වූ අබිමාත්‍රා මන්දාර් විදෑල බණ්ඩාර ඇයද නොදන්නා රහස් ගොන්නක් සඟවා සිටින මෘදු හදවත් ඇත්තියකි. සූර්යයාගේ ආශිර්වාදය ලත් විවිධාකාරයේ ගුප්ත රහස් පිරුණු බලගතු පරම්පරාවක් වටා ගෙතෙන මේ ආදර අන්දරයේ සීතල අධිකාරිය අන්ධකාර අනුරාවන්, කුමන්ත්‍රණ, අතීත අභිරහස් සහ භයංකාර රුහිරු වැගිරීම් මධ්‍යයේ ගොඩනැගෙන ඔවුන්ගේ සම්බන්ධය සරල නොවනු ඇත. එසේනම් අපි හමුවෙමු අද රාත්‍රී 8:30ට වෙනස්ම ආදර අන්දරයක මිහිර විඳගන්න ඔබත් නොවරදවාම එක්වන්න..